හරි පුතේ. අද අපි එකතු වෙලා ඉන්නේ අපේ accounting MCQ discussion program එකේ 27 වෙනි paper එකේ සාකච්ඡාවත් එක්ක. හොඳයි. ළමයි අපි ගිහින් බලමු අපේ පළවෙනි ප්‍රශ්නේ. හරි. මූල්‍ය ගිණුම් කරන්නේ සම්බන්ධයෙන් පහත දී ඇති ප්‍රකාශ. එහෙම නැත්නම් ප්‍රකාශන නිවැරදිද කියලා අහනවා පුතේ. පළවෙනි එක. ගිණුම් කාල පරිච්ඡේදය සඳහා මූල්‍ය ප්‍රකාශන සකස් කරනු ලබයි. ඔව් ඒක හරි. අපි මූල්‍ය ගිණුම් කරන්නේදී පුතේ ගිණුම් හදන්නේ යම්කිසි නිශ්චිත කාල සීමාවකට. හැබැයි සීමාවකට වතාවක්. හැබැයි කළමනාකරන ගිණුම් කරන්නේදී පුතේ එහෙම නිශ්චිත වාර ගණනක් නැහැ. කළමනාකරුවන්ට තොරතුරු අවශ්‍ය වෙන්නේ මොන වෙලාවකද? අපි ඒ තොරතුරු එයාලට සකස් කරලා දෙන්න ඕන. ව්‍යාපාර පිළිබඳ අල්මත් දක්වන පාර්ශ්වයන්ට තීරණ ගැනීම සඳහා මූල්‍ය තොරතුරු සපයන ලැබේ. ඔව් ඒකත් හරියි. වත්කම් වගකීම් හා හිමිකම් මූල්‍ය ප්‍රකාශනවල මූලිකාංග ලෙස හඳුනා ගන්නවලු පුතේ. නෑ නේද පුතේ? මොකද මේ තුන විතරක් නෙවෙයි. මූල්‍ය ප්‍රකාශනවල මූලිකාංග පහක් තියෙනවා. වත්කම්, වගකීම්, හිමිකම්, ආදායම් වියදම්. එහෙනම් මේ තුන විතරක් නෙවෙයි. පහම තියෙනවා. හරිද? එහෙනම් C අපිට ගන්න බෑ පුතේ. අපිට ගන්න පුළුවන් A සහ B. එහෙනම් ආන්සර් එක අපේ 1:3. 1:3. සංඛ 2. ප්‍රශ්න 2. පොදු ලෙචරයේ සම්බන්ධයෙන් පහක ප්‍රකාශ. එහෙම නැත්නම් ප්‍රකාශන වලින් කුමක් නිවැරදි වේද කියලා අහන. කියන්නේ පොදු ලෙචරයේ සම්බන්ධයෙන් මොන ප්‍රකාශනද? එහෙම නැත්නම් ප්‍රකාශය දහනවා හරි. පොදු ලෙචරයේ ද්විත්ව සටහන් ක්‍රමයට පවත්වාගෙන යන්න ලැබේ. ඔව්. පුතේ පොදු ලෙචරයේ තියෙන ද්විත්ව සටහන් උප ලෙචරයේ තියෙන තනි සටහන්. එහෙම නැත්නම් සිහි වටන සටහන් තමයි අපි තියන්නේ. සියලුම ලෙචර ගිණුම් මුදල් ලැබීම හා ගෙවීම් චලනය පදනම් කරගෙන සකස් කරනු ලබයි. නැහැ. ඔක්කොම ලෙචර ගිණුම් වලට මුදල් ලැබීම සහ ගෙවීම සම්බන්ධ වෙන්නේ නැහැ පුතේ. සමහර ඒවා තියෙනවා මුදල් ලැබීම සහ ගෙවීම සම්බන්ධ වෙන්නේ නැති ඒවා. එතකොට මේ ප්‍රකාශය වැරදි. මේක අපිට හරි කියලා කියන්න බෑ. පොදු ලෙචරයේ සියලුම ගිණුම් ශේෂ ඉදිරියට ගෙන යනු ලැබේ. නෑ ඒකත් වැරදි. අපි දන්න කොටේ වත්කම්, වගකීම් සහ හිමිකම් ගිණුම් ශේෂ ඉස්සරහට අරන් යනවා. හැබැයි ආදායම් සහ වියදම් ගිණුම් ශේෂ පුතේ අපි එහෙම ඉස්සරහට අරන් යන්නේ නැහැ. ඒවයි ශේෂ අපි පියවනවා. ක්ලෝස් කරනවා. ඒවයි ඊගේ ශේෂයන් ඉස්සරහට යන්නේ. ආදායම් සහ වියදම් වල ඊගේ ශේෂයන් ඉස්සරහට යන්නේ නැහැ පුතේ. හරිද? එතකොට වාරිය වෙන්න පුළුවන් අර ඉදිරියට කළ වියදම්, කලින් ලද ආදායම්, ලැබිය යුතු ආදායම්, ගෙවිය යුතු වියදම්, ඒ වගේ දේවල් එහෙනම් ඉස්සරහට යනව නේද කියලා. වියදම් ආදායම් සම්බන්ධ ඒවානේ. එහෙනම් කොහොමද ඉස්සරහට යන්නේ කියලා ඔයාලට ප්‍රශ්නයක් එන්න පුළුවන්. පුතේ ඒවා වත්කමක් හරි වගකීමක් විදිහට හරි තමයි ඉස්සරහට යන්නේ. බලන්න. ලැබිය යුතු ආදායම්. කලින් කළ වියදම් දෙකම ජංගම වත්කමක් විදිහට තමයි ඉස්සරහට යන්නේ. ගෙවිය යුතු වියදම් කලින් ලද ආදායම් දෙකම ජංගම වගකීමක් විදිහට තමයි ඉස්සරහට යන්නේ. එකද? ඒ අරන ආදායමක් වියදමක් විදිහට නෙවෙයි පුතේ ඒක ඉස්සරහට යන්නේ. මම හිතනවා මම කියන එක පැහැදිලි ඇති කියලා. හරි එහෙනම් වත්කම් වගකීම් හිමිකම් වල විතරයි ඊගේ ශේෂයන් ඉස්සරහට යන්නේ. ආදායම් වියදම් වල ඊගේ ශේෂයන් යන්නේ නැහැ. එහෙනම් ඒක වැරදි. මුදල් පාලන ගිණුම පොදු ලෙචරේ වත්කම් ගිණුම කි. ඔව් ඒක හරි. එහෙනම් මොනවද මෙතන හරි? A සහ D නේ. A සහ D. A සහ D තමයි අපේ හරිය ආන්සර් එක විදිහට අපිට ගන්න පුළුවන් නේද උදේ? අංක 5. හරි. ප්‍රශ්න 3. ව්‍යාපාරවල කළමනාකරන හා සේවක දක්ෂතා පිළිබඳ තොරතුරු මූල්‍ය ප්‍රකාශනවල දක්වන්න නොලැබේ. මෙම තත්ත්වය ඇති වෙනකොට බලපාන ගිණුම් කරන සංකල්පය. මොකද ඉතින් මේවා මුදලින්ම ඉන්න බෑනේ. එහෙනම් අපි ගිණුම් කරන කටයුතු වලට පාවිච්චි කරන්නේ නැහැ පුතේ ඒවා. මූල්‍ය ප්‍රකාශනයට දාන්නේ නැහැ අපි. එහෙනම් මීට අදාළ සංකල්පය මොකක්ද? මූල්‍ය මිනුම් සංකල්පය නේද? 3ට අංක 4. මූල්‍ය ගිණුම් කරන ක්‍රියාවලියට අදාළ වන කාර්යයන් කිහිපයක් පහත දැක්වෙනවලු.
අහන්නේ ඉහත ගිණුම් කරන ක්‍රියාවලියේ නිවැරදි අනුපිළිවෙල වන්නේ මොකක්ද කියලා අහනවා. මොකද්ද තමයි නිවැරදි අනුපිළිවෙල? මොකද්ද ගන්න පුළුවන්? ගන්ධනෝ හා සිද්ධිය නැතිවීම හා මූලාශ්‍ර ලේඛන පිළිවෙල කිරීම C එකට. ඊට පස්සේ ජර්නල් වාර්තා කරන A දෙකට. ඊට පස්සේ B ලෙජරේට පිළිපත් කරනවා ශේෂ පිරික්සම හරි ගස්සනවා. CABD හතරට අංක 5. හරිනේ? හරි. හතරට 5. ප්‍රශ්න 5. ශ්‍රී ලංකාවට මෝටර රථ ආනයනය කිරීමේදී රේගු බදු වැඩි කරන ලදී. මේ හේතුව නිසා මෝටර රථවල වටිනාකම වැඩි විය. මේ පහුගිය කාලේ ලංකාවේ සිද්ධ වෙච්ච දේ ගැන කියන්නේ. නේ? මෝටර රථ ආනයනය කරද්දී ඒවට තීරු බද්ද වැඩි කරාම. වාහනේ ගාන වගේ කිහිප ගුණයක් ගෙවන බද්ද විදියට පුතේ. ඒකයි මෝටර රථ එච්චර වටිනාකම වැඩි. හරිද? මේට බලපෑති ගිණුම් කරන පරිසර සාධකයේ මොකක්ද කියලා අහන්න. මොකද පුතේ? ආර්ථික හා දේශපාලන පරිසරයනේ. මොකද රජයෙන් තමයි අදාළ බදු වැඩි කිරීම සිද්ධ කළා. ආර්ථික කටයුත්තක් හා සම්බන්ධයි. මොකද එහෙනම් අපිට මෙතන අදාළ ගිණුම් කරන පරිසර සාධකයේ විදිහට ගන්න වෙන්නේ ආර්ථික හා දේශපාලන පරිසරය. 5ට අංක 1. 5ට අංක 1. අපි ගිහින් බලමු ප්‍රශ්න අංක 6. ව්‍යාපාරයක 2025 ජනවාරි මාසයේදී සිදු වූ ගණන් ටික දීලා තියෙනවා. අහන්නේ පුතේ හරිම ලේසි ප්‍රශ්නේ. ගිණුම් කරන සමීකරණයට වෙච්ච බලපෑම තමයි අහන්නේ. හරි. අපි චුට්ටක් සමීකරණේ තියෙන විදිහටම ලියාගමු. කොහොමද තියෙන්නේ? වත්කම් සමානයි හිමිකම් ධන වගකීම්. හිමිකම් ධන වගකීම් තමයි සමීකරණේ තියෙන්නේ. හරිද? පළවෙනි එක. රුපියල් 60000ක ණයට අරන් තියෙනවා. ණයට අරන් කියන්නේ උතන තොග තමයි පුතේ ණයට ගන්න නැත්තේ නේ. තොග ණයට ගැනීමක් ගැන තියෙන්නේ. හරිද? එහෙම හිතාගන්න. හරිද? දැන් 60000ක් අරන් තියෙනවා. එහෙනම් තොගේ කියන වත්කම් වැඩි වෙනවා 60ක්. ණය හිමියෝ කියන වගකීම එහෙම නැත්නම් වෙළඳ ගෙවිය යුතු දෑ කියන වගකීම් වැඩි වෙනවා පුතේ 60ක්. ඊට පස්සේ ඊළඟ එක. රුපියල් 40000 පිරිය වූ තොග 52000කට ණයට විකුණලා තියෙනවා. තොගේ අඩු වෙනවා 40ක්. ණයගැතියෝ කියන වත්කම් වැඩි වෙනවා 52ක්. හිමිකම් වැඩි වෙනවා පුතේ 12කින්. ලාභයෙන් නිසා. තුන්වෙනි එක ජනවාරි මාස විදුලි බිල රුපියල් 1500 අයිතිකරු පෞද්ගලික මුදලින් ගෙවලා තියෙනවා. පුතේ අයිතිකාරය පෞද්ගලික මුදලින් ගෙවලා තියෙනවා. එහෙනම් එයා අමතර ප්‍රාර්ථනයක් දැම්මා වගේ 1.5ක. නේ එයාට අයිති දෙයක් නෙපුතේ බිස්නස් එකේ විදුලි බිල ගෙවන එක නෑ. එයාට අයිති දෙයක් නෙවෙයි. හැබැයි එයා ගෙවලා පුතේ. එහෙනම් එයා අමතර ප්‍රාර්ථනයක් හා දැමීම දැම්මා වගේ නිකන් එයා බිස්නස් එකේ ලයිට් බිල ගෙවුවට පස්සේ එහෙනම් පුතේ අමතර ප්‍රාර්ථනයක් දාපු නිසා හිමිකම් වැඩි වෙනවා 1.5කින්. මේක වියදමක් ගෙවීමක් නිසා හිමිකම අඩු වෙනවා 1.5කින්. ඇත්තටම මේකෙන් හිමිකමට බලපෑමක් නෑ පුතේ. හිමිකම වැඩි වෙලා අඩුවීමක් තමයි සිද්ධ වෙන්නේ. හරි. දැන් අපිට පුළුවන් පුතේ සුද්ධ බලපෑම කීයද කියලා ගන්න. කීයද එන්නේ? 60යි 20යි 72යි. මෙතන ධන 10.5යි. මෙතන ධන 60යි. ධන 60යි. කීයද ආන්සර් එක? 72යි. හරිද මං? 60යි 20යි 72යි. මෙතනින් අඩු වෙන්නේ නැහැ නේද? සෝරි. මෙතන අඩු වෙන්නේ නැහැ. එකතු වෙලා අඩු වීමක් වෙන්නේ නේද? එහෙනම් මෙතනින් අඩු වෙන්නේ නැහැ. කිදෙන් 12. ධන 12යි ධන 60යි. හරි. මේක තමයි ආන්සර් එක පුතේ. කීවෙනි එකද? අංක 3 නේ. අංක 2. අංක 2 තමයි 6ට ආන්සර් එක. හරි. අපි යනවා පුතේ ප්‍රශ්න අංක 7 බලන්න.
අන්න 7ටයි 7ද? ඔව්නේ. 7 සහ 8 එකම විස්තර ටිකක් තියෙන්නේ. ඒක චුට්ටක් හොඳ ප්‍රශ්නයක්. චුට්ටක් හොඳ ප්‍රශ්නයක්. ගුවක්ම නෙවෙයි. පොඩ්ඩක් හොඳ ප්‍රශ්නයක්. හරි. අපි බලමු මොකක්ද තියෙන්නේ කියලා. හරි. විස්තර ටිකක් තියෙනවා පුතේ. අහන්නේ නිවැරදි බැංකු ශේෂය එහෙම නැත්නම් නිවැරදි මුදල් පාලන ගිණුමේ ශේෂය තමයි අහන්නේ. පුතේ මේක කොහොමද හොයන්නේ? බලන්න අප්‍රේල් මාස මුදල් සාරාංශය දීලා තියෙනවා. මුල් දවසේ ශේෂය කීයද පුතේ? 300යි. මුල් දවසේ ශේෂය 300යි. ලැබීම් channel එකතු 4500යි. එහෙනම් එකතු වෙලා තියෙන ඔක්කොම මුදල් ලැබීම් කීයද? 4500යි. මුදල් ගෙවීම් channel එකතු කීයද? 3700යි. එහෙනම් අඩු වෙලා තියෙන ඔක්කොම කීයද? 3700යි. දැන් පුළුවන් පුතේ අපිට හොයාගන්න මාසේ අන්තිමට තිබ්බ බැලන්ස් එක. ඇයි මොකද එකතු කිරීම ටිකයි අඩු කිරීම ටිකයි තමයි දීලා තියෙන්නේ පුතේ. එහෙනම් දැන් අපිට පුළුවන් අග බැලන්ස් එක හොයාගන්න. කීයද පුතේ? 1100යි. 4800 3700. මේ හරි එකද නැහැ. හරි එක නෙමෙයි පුතේ. බිස්නස් එකේ තිබ්බ අග තිබ්බ මුදල් පාලන ගිණුමේ ශේෂය. හරිද? අපි දන්නේ හරි එකද නැත්නම් වැරදිද කියලා. කොහොම හරි අග තිබ්බ මුදල් පාලන ගිණුමේ ශේෂය 1100යි. හරිද? අපෙන් අහන්නේ හරි එක. එහෙනම් අපි මේකට මොකක්ද කරන්න ඕනද? මේ අපි බිස්නස් එක පැත්තෙන් සටහන් කරපු විදියට අවසන් මුදල් පාලන ගිණුමේ ශේෂය. එතකොට මේකේ වෙච්ච වැරදි සහ මගහැරීම් තියෙනවා නම් අන්න ඒ ටික ගැලපුවට පස්සේ බිස්නස් එකට අපිට පුළුවන් හරි බැංකු ශේෂය එහෙම නැත්නම් හරි මුදල් පාලන ගිණුමේ ශේෂය හොයාගන්න. හරි. බලන්න මේ වගේ වැරදි මගහැරීම් තියෙනවද කියලා. අප්‍රේල් මාසයේ සඳහා ලද බැංකු ප්‍රකාශනයේ සමග මුදල් ජර්නල් පරීක්ෂා කිරීමේදී අනාවරණය වූ තොරතුරු. උපලබ්ධ නොවූ චෙක්. කාගේවත් වැරද්දක්ද? නැහැ. කාල ප්‍රමාණයක් තියෙනවා. නිකුත් කළ ගෙවීමට ඉදිරිපත් නොවූ චෙක්පත්. කාගේවත් වැරද්දක්ද? නැහැ. ඒකේ කාල ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ස්ථාවර නියෝග මත ගෙවීම 100 ඒක ගැන අපි දන්නවද නැහැ. ඒක බැංකු ප්‍රකාශනයෙන් තමයි අඩු කරලා තියෙන්නේ. එහෙනම් ඒක ලැබුණාට පස්සේ තමයි අපි අපේ මුදල් පාලන වලින් අඩු කරන්න ඕන. හරි. ඊට පස්සේ ගනුදෙනු කරුවන්ට නිකුත් කළ අගරූ චෙක්පත් අපි මුදල් ගෙවලා හිටියා. අර මුදල් ගෙවීම් channel එකට දාලා හිටියා. අපි ගනුදෙනු කරුවන්ට ගෙවුවා තමයි කියලා. අපි ණය හිමියට ගෙවුවා තමයි කියලා. හැබැයි පුතේ ඒ චෙක් එක අගරු වෙලා. එහෙනම් මුදල් බැර වෙලා තියෙන්නේ නැහැ. ගෙවුවා කියලා හිතන් හිටපු නිසා. හැබැයි බැංකු ප්‍රකාශනය හම්බුනාට පස්සේ ඒ අදහස සොන්නත් දූලි වෙලා ගියා වගේ. නේ? ඒ කියන්නේ ගෙවලා නැහැ තවදුරටත්. මොකද ඒ ගෙවපු චෙක් එක අගරු වෙලා කියන්නේ ගෙවලා නැහැ තවදුරටත්. මුදල් අඩු වෙලා තියෙනවා. එහෙනම් නැවත මොකද කරන්න ඕන? මුදල් එකතු කරන්න ඕන 250ක්. යම් කිසි හේතුවක් නිසා චෙක් එක අගරු වෙලා තියෙනවා. විකල චෙක් පතක් නිසා හරි. ඒ කියන්නේ චෙක් එක හානි වෙලා හරි. මොකක් හරි. කල්ලිකුත් වෙලා හරි මොකක් හරි නිසා චෙක් එක අගරු වෙලා තියෙනවා. හරිද? තේරෙනවද කතන්දරේ? හරි. සල්ලි නැහැ කියලා කියන්න බෑනේ. සල්ලි තිබිලානේ පුතේනේ. account එකේ සල්ලි තිබිලා. වෙන මොකක් හරි හේතුව නිසා තමයි මේක අගර වෙලා තියෙන්නේ. ඔන්න දැන් පුළුවන් පුතේ අපිට අන්තිම එක හොයන්න. කීයද? 750. ඔක තමයි හරි ශේෂය. ඔක තමයි හරි ශේෂය. කීයද පුතේ? 750යි. 7ට අංශ එක කීයද? 7ට අංශ එක හරිද මේක? වැරදිනේ. 1250 නේ. එකතුනේ එන්නේ. 1250 අංක 1. 7ට 1. හරිද? 8ට අහනවා බැංකු ගිණුම් ප්‍රකාශනය අනුව ශේෂය. පුතේ මුදල් පාලන ගිණුම ශේෂය 1250. හරි එක. නේ? හරි මුදල් පාලන ගිණුම ශේෂය 1250යි. අපි දන්න මේ සැසඳුම මම මේ හරි ගස්සන්නේ. හරිද? මේ සැසඳුම හරවන්නේ. ඒ කියන්නේ නොලිව්වට සැසඳුම තමයි හදන්නේ. ඔන්න උඩට සංචෝත්න මුදල් පාලන ගිණුම ශේෂය දාගත්තා. එහෙනම් මේ වෙච්ච අනාවරණය වෙච්ච කරුණු වලින් මේ වෙනසට හේතු වලින් පුතේ දැන් ඔක්කොම අපි මෙතනට ගලපන්න ඕනද? අවසානයේ බැංකු ප්‍රකාශනයේ ශේෂය හොයාගන්න? නැහැ. අපි මොන විදිහටද ගලපන්න ඕන පුතේ? අපි ගලපන්න ඕන බැංකුවේ වැරදි තියෙනවා නම් ඒවයි
කාල ප්‍රමාණය විතරයි පුතේ. එහෙනම් මෙතන බැංකුවේ වැරදි තිබ්බේ නැහැ. කාල ප්‍රමාණ දෙකක් තියෙනවා. ඒ දෙක ගලපුණාම හරි. පුතේ උපලබ්ධ දින වූ චෙක් මොකද්ද කරන්න ඕනේ? ඒ කියන්නේ මුදල් පාලන එකතු වෙලා තියෙන්නේ. ඒකෙන් මොකක් කරොත්ද බැංකු ප්‍රකාශනයේ ශේෂය හොයාගන්න පුළුවන්. අඩු කරොත්. එහෙනම් ඒක අඩු වෙනවා පුතේ කීයක්ද ගාන 360යි. ඒක අඩු වෙනවා 360යි. හරිද? ඊට පස්සේ නිකුත් කළ ගෙවීමට ඉදිරිපත් නොවු චෙක්පත් 420යි. පුතේ ඒක මුදල් පාලන අඩු වෙලා තියෙනවා. නේ? හැබැයි බැංකු ප්‍රකාශනයෙන් අඩු වෙලා නැහැ. එහෙනම් බැංකු ප්‍රකාශනයේ ශේෂය හොයාගන්න මුදල් පාලන ගිණුමට මොකක් කරොත්ද පුතේ අපිට පුළුවන්කම ලැබෙන්නේ? මේක එකතු කරොත්. අන්න ඒකයි ඉදිරිපත් නොවු චෙක් එකතු කරලා බැර නොවු චෙක් එහෙම නැත්නම් උපලබ්ධ නොවු චෙක් අඩු කරන්න. හරිද? මොකද මේ නිකුත් කළත් ඉදිරිපත් නොවු චෙක්පත් අපෙන් අඩු වෙලා මුදල් පාලන අඩු වෙලා හැබැයි අරකින් අඩු වෙලා නැහැ. එහෙනම් අපේ එකට එකතු කරොත් අපිට පුළුවන් බැංකු ප්‍රකාශනයේ ශේෂය හොයාගන්න. ඊට පස්සේ මේක උපලබ්ධ නොවු චෙක් අපේ එකට එකතු කළා හැබැයි බැංකු ප්‍රකාශනයේට එකතු වෙලා නැහැ තාම. එහෙනම් ඒ ගාන අපේ ශේෂයෙන් අඩු කරොත් අපිට පුළුවන් පුතේ බැංකු ප්‍රකාශනයේ ශේෂය හොයාගන්න. එහෙනම් දැන් පුළුවන් පුතේ අපිට බැංකු ප්‍රකාශනයේ ශේෂය හොයාගන්න. කීයද ගන්න? එතනින් එනවා 60ක්. 1310. 1310 ආංශයක 8ට අංක 4 නේද? 8ට අංක 4. මම දැන් ගිණුම් ගහලා නෙමෙයි පුතේ ඒක හැදුවේ. චුට්ටක් ඉලක්කම් එකතු කරලා අඩු කරලා තමයි හරි ගැස්සුවේ. මම හිතනවා ඒක පැහැදිලි ඇති කියලා. හරි. ඊට පස්සේ ප්‍රශ්න 9. නිෂ්පාදන ව්‍යාපාරයක මුළු නිෂ්පාදන පිරිවැය ගණනය කිරීමට අදාළ නිවැරදි ගණිතමය ප්‍රකාශනය මොකක්ද පුතේ එන්නේ? කොහොමද හොයන්නේ? සරලවම කිව්වොත් ප්‍රාථමික පිරිවැයයි ඊට පස්සේ නිෂ්පාදන පොදුකාර පිරිවැය එකතු කළා අපිට පුළුවන් පුතේ මුළු නිෂ්පාදන පිරිවැය හොයාගන්න. හරිද? හැබැයි දැන් මේ ප්‍රාථමික පිරිවැය ඇතුලේ අපි දන්නවා පුතේ ප්‍රධාන කොටස් තුනක් තියෙනවා. ඍජු ද්‍රව්‍ය පිරිවැය, ඍජු ශ්‍රම පිරිවැය සහ ඍජු වෙනත් පිරිවැය. එහෙනම් ඔන්න ඔය තුනම එකතු වෙලා තමයි ප්‍රාථමික පිරිවැය හැදෙන්නේ. ඊට පස්සේ ඒක නිෂ්පාදන පොදුකාර පිරිවැය එකතු කරාට පස්සේ අපිට පුළුවන් පුතේ මුළු නිෂ්පාදන පිරිවැය හොයාගන්න. එහෙනම් ඔන්න ඔය ඕක තියෙන සමීකරණයක් තියෙනවා නම් ඒක තමයි ආන්සර් එක. කිවෙන එකද? අංක 3නේ. අංක 3 පැහැදිලිව ඒ සමීකරණයම තියෙනවා. නේ? ඍජු ද්‍රව්‍ය පිරිවැය ධන ඍජු ශ්‍රම පිරිවැය. ධන ඍජු වෙනත් පිරිවැය තුන එකතුව මුළු ඍජු පිරිවැය එහෙම නැත්නම් ප්‍රාථමික පිරිවැය. ධන නිෂ්පාදන පොදුකාර පිරිවැය. තමයි මුළු නිෂ්පාදන පිරිවැය කියලා පුතේ අපි කියන්නේ. එහෙනම් 9ට අංක 3 තමයි ආන්සර්. හරි. පැහැදිලිනේ වැඩේ? හරි. හරි. ප්‍රශ්නක 10 පුතේ. විධිමත් ගිණුම් පොත් පන්තියක් පවත්වා නොගන්නා ව්‍යාපාරවල ශුද්ධ ලාභය ගණනය කිරීම සඳහා යොදා ගන්නා සමීකරණය වන්නේ. ඒ කියන්නේ පුතේ පිළිවෙලට accounts හදන්න නැත්නම්. හරිද? පිළිවෙල කියන්නේ අර හරබැර කරලා ditth සටහන් දාන්න නැතුව නම් ගිණුම් හදන්නේ. ඒ කියන්නේ ගිණුම් තබන්නේ නැහැ. හරබැර කිරීම කරන්නේ. එහෙම නැතුව ගණදෙනු සටහන් කිරීමක් විතරක් කරන්නේ. ඒ කියන්නේ සරල ගිණුම් කරන පද්ධතියක් නම් තියෙන පුතේ ලාභය හොයන්න හොඳම විදියක් තමයි පුතේ මේ ශුද්ධ වත්කම් ප්‍රවේශයට ශුද්ධ ලාභය හොයන එක. ඒකට අනුව අපි කොහොමද ශුද්ධ ලාභය හොයන්නේ පුතේ? අග හිමිකමෙන් මුල හිමිකම අඩු කළා. ඒකට ගැණලි එකතු කළා. ආරම්භක ප්‍රාර්ථනය අඩු කළා. ඇයි එහෙම කරන්නේ පුතේ? මෙහෙමනේ. මේ බිස්නස් එකේ හිමිකමේ වෙනස ඇති වෙන්න පුළුවන් ආකාර 6ක් තියෙනවා. එකක් තමයි ආදායම. වියදම්, අනිත් එක වියදම්, ලාභ, අලාභ. ඔය හතරම පුතේ ලාභයට බලපානෝනේ. ආදායම්, වියදම්, ලාභ, අලාභ කියන ඔය හතරම ලාභයට බලපානවා. එහෙනම් හිමිකම් වෙනස් වෙන බලපාන ඔය හතර ලාභයට බලපානවා. හැබැයි තව දෙකක් බලපානවා පුතේ හිමිකම් වෙනස් වෙන්න. මොනවද මේ දෙක? ගැණිලි සහ අමතර ප්‍රාර්ථනය. ගැණිලි නම් හිමිකමෙන් අඩු වෙනවා. අමතර ප්‍රාර්ථනය නම් හිමිකම් වැඩි වෙනවා පුතේ. එහෙනම්
හිමිකමේ වෙනසෙන් ඔන්න ඔය දෙකෙන් වෙච්ච එෆෙක්ට් එක ඔන්න ඔය දෙකෙන් වෙච්ච බලපෑම ඉවත් කරෝතින් පුතේ වෙච්ච දේ රිවර්ස් කරෝතින් ගැල්ලේ දැන් අඩු වෙලා තියෙන එක එකතු කරෝතින් අමතර පාක් වෙන එකතු වෙලා තියෙන එක අඩු කරෝතින් පුතේ අපිට පුළුවන් අර හිමිකමේ වෙනස ලාභයේ බවට පරිවර්තනය කරගන්න. මම හිතනවා මම කියපු එක පැහැදිලි ඇති කියලා. අපහැදිලි නම් ආයෙ ආපස්සට ගිහින් බලන්න. හරිද? හරි. ඒකයි වීඩියෝ එකක තියෙන chance එක. හරි. ඊට පස්සේ අන්න එහෙනම් දැන් මම කිව්වේ සුද්ධ ලාභයේ හොයද්දී හිමිකමේ වෙනස ලාභයේ බවට පත් කරගනින්දී ඇයි ගැල්ලේ සහ අමතර පාක්ෂණ එකතු කරන්නේ කියන එක. අමතර පාක්ෂණ එකතු කළා අඩු කළා ගැණලි එකතු කරන්නේ කියන එක තමයි මම කිව්වේ පුතේ. හරි. එහෙනම් මෙතන මේ සමීකරණය කොහෙද තියෙන පුතේ? අංක 4 නේද? අංක 4 නේ. 10ට අංක 4 තමයි අවශ්‍යක තියෙන්නේ. ඒ විදිහටම තියෙනවා සමීකරණය. හරි පුතේ. අපි ගිහින් බලමු ප්‍රශ්න අංක 11. පහත ගිණුම් හා ප්‍රකාශන වලින් මූල්‍ය ප්‍රකාශන සංරක්ෂක වන්නේ. බැංකු සැසඳුම් ප්‍රකාශනයේ නැහැ පොතේ. ඒක නිකම් ගිණුම් කරන වාර්තාවක් විතරයි. ආදායම් ප්‍රකාශනය ඔව්. මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය ඔව්. සමුචිත අරමුදල් ගිණුම කියන්නේ ඒක ගිණුමක් පොතේ. වෙනද නොවන සංවිධානවල හදන ගිණුමක්. ඒක ගන්න බෑ. අපි දන්න මූල්‍ය ප්‍රකාශන සංරක්ෂක පහක් තියෙනවා. ආදායම් ප්‍රකාශනය, මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය, හිමිකම් වෙනස් වීම ප්‍රකාශනය, මුදල් ප්‍රවාහ ප්‍රකාශනය සහ ගිණුම් කරන ප්‍රතිපත්ති වෙනස් වීම සහ සටහන්. ඔන්න ඔය පහ තමයි තියෙන්නේ. හරි. එතකොට මෙතනින් මේ දෙකක් තියෙනවා. B සහ C නේ. B සහ C තියෙන්නේ. B සහ C. 11ට 2. හරි. අපි යන පුතේ ප්‍රශ්නාංක 12 බලන්න. ප්‍රශ්නාංක 12. හරි. 2025 3.31 දින අවසන් වර්ෂයේ ව්‍යාපාරයේ ශුද්ධ ලාභය තමයි පුතේ අහන්නේ. විස්තර ටිකක් කියලා තියෙනවා. ඊට පස්සේ දල ලාභෙත් කීයද කියලා අහන්න. හරිද? ගිහින් බලන්න මොකද්ද තියෙන්නේ කියලා හරියට. හරි. කොහොමද ලාභය හොයන්නේ විතර? බලන්න පුතේ මුල් දවසේ 60000ක් තමයි දාලා තියෙන්නේ. ප්‍රාර්ථනා විදියට. හරිද? ඊට පස්සේ පුතේ බලන්න මුල් දවසේ කියන්නේ ප්‍රාර්ථනා ඇවිල්ලා 60000යි. හරිද? ඊට පස්සේ අග දවසේ 25 3.31 වෙද්දී මුළු වත්කම 96000යි වෙළඳ ණය හිමියෝ. ඒ කියන්නේ වගකීම් වෙන නැතුව ඇති එක වගකීමයි දීලා තියෙන්නේ. වෙළඳ ණය හිමියෝ තියෙනවා 12ක්. එහෙනම් පුතේ ඒකේ තේරුම මොකක්ද? 96000යි වත්කම වගකීම් තියෙන 12000 වෙනවත් වගකීම් නැති නිසානේ දීලා නැත්තේ. එහෙනම් හිමිකම කීයද පුතේ? 88000යි. මුල් දවසේ තිබ්බේ කීයද? 60000යි. පුතේ අමතර ප්‍රාර්ථනේවත් ගැන්ලිවත් තිබ්බද? sorry 88000යි නෙවෙයි 84000යි. හරිද? අමතර ප්‍රාර්ථනේවත් ගැන්ලිවත් තිබ්බද පුතේ? නැහැ. එහෙනම් ඒකේ තේරුම මොකද්ද? මේ හිමිකමේ වෙනස තමයි පුතේ ලාභයට සමාන වෙන්නේ. එහෙනම් කාලච්ඡේදයේ ලාභය කීයද පුතේ? 24000යි. කාලච්ඡේදයේ ලාභය කීයද? 24000යි 12ට අංක 2 ආසෙක. 12ට අංක 2 තමයි පුතේ ආසෙක. හරිද? ඔය ඇයි ලාභය? මේ තියෙන ලාභය 12000යි ලාභය. හරිද? ඊට පස්සේ පුතේ බලන්න වෙනත් තොරතුරු දෙනවා වශයෙන් මෙහෙම බෙදා 36000. ඒ කියන්නේ මේ 36000 අඩු වෙලා තමයි පුතේ මේ 12000 ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් 36000 අඩු වෙන්න කලින් මෙතන ගානේ කීයද?
අඩු වෙන්න කලින් ගාන 48000යි නේ. ඊට පස්සේ ඔය පුතේ 48000 ඇවිල්ලා තියෙන්නේ 48000 ඇවිල්ලා තියෙන්නේ වෙනත් ආදායම් කීයක් එකතු වෙලාද? 73000ක් එකතු වෙලා. මම හරිද පුතේ? වෙනත් ආදායම් 73000ක් එකතු වෙලා තමයි ඔය 48000 ඇවිල්ලා තියෙන්නේ. මම හරිද මෙතන? හරිද? ශුද්ධ ලාභය 24යිනේ. 24 ඇවිල්ලා තියෙන්නේ 36ක් අඩු වෙලා. එහෙනම් 36ක් එකතු කරාම 48යි. හරිද? ඊට පස්සේ පුතේ දැන් බලන්න 48ට ඇවිල්ලා තියෙන්නේ හිපඩෙන් 12යි 36 12ක් නේ. 12ක් මෙතන දාන්න තියෙන 12 නෙවෙයි පුතේ 24යි. හරිද? ඔන්න ලාභයේ පුතේ 24000යි. හරිද? හැබැයි 24000 ඇවිල්ලා තියෙන්නේ මෙහෙම වියදම් 36000ක් අඩු වෙලා. එහෙනම් මෙහෙම වියදම් අඩු වෙන්න කලින් ගාන කීයද? කීයද ගාන? කීයද? 24ක් එකතු කරාම 60යි නේ 60000යි. 60000යි ගාන. හරිද? මෙතන ගාන 60000ක් තියෙනදී 60000න් මෙහෙම වියදම අඩු වුණාම තමයි 24ක් වෙලා තියෙන්නේ. පුතේ එහෙනම් ඒක ඇවිල්ලා තියෙන්නේ වෙනත් ආදායම් කීයක් එකතු වෙලාද? 73000ක් එකතු වෙලා. පුතේ මේ දල ලාභය මෙතන තිබ්බනම් දල ලාභය මේකට වෙනත් ආදායම් මේ ගාන වෙනත් ආදායම් මේ ගාන එකතු වෙලා ඊට පස්සේ මෙහෙයුම් වියදම් මේ ගාන අඩු කරාම තමයි මේ ශුද්ධ ලාභය ආවේ. ශුද්ධ ලාභය. හරිද? එහෙනම් පුතේ මෙතන කීයක් තියෙන්නේ නැද්ද? මෙතන 60000ක් එන්නේ. දල් ලාභයේ තියෙන්නේ නැත්තේ පුතේ ඍණ 13000යි. ඒ කියන්නේ විකුණුම් වලින් විකුණුම් පිළිවෙල අඩු කරාම පුතේ ඍණ 13000ක් තමයි දල් ලාභයේ තියෙන්නේ නැත්තේ. ඒකයි මෙතන වෙනත් ආදායම් 73000ක් එකතු වෙලා මෙතන 60000ක් ඇවිල්ලා මේ 36 අඩු කරාම ශුද්ධ ලාභය 24ක් ඇවිල්ලා තියෙනවා. මම හිතනවා මං කියන එක පැහැදිලි ඇති කියලා පුතේ. එතකොට මෙතන ඒකට ආන්සර් එකක් නැහැ. මෙතන ඒකට ආන්සර් එකක් නැහැ පුතේ. එහෙනම් ඔයගොල්ලෝ ආන්සර් එක ලියා ගන්න කීය දෙන්න ඕන? ඍණ 13000යි. වරහන් ඇතුලේ එන්න ඕන. හරිද? ඒ කියන්නේ ඍණ 13000ක් තමයි එන්න ඕන. ඒ කියන්නේ දල අලාභයක් තියෙන්නේ. ලාභයක් නෙවෙයි දල අලාභයක් තමයි පුතේ තියෙන්නේ. හරිද? තේරෙනව නේද මං කියන එක? හරි. දල අලාභයක් තියෙන්නේ. හරිනේ? හරි. හරි. පුතේ ඊට පස්සේ අපි ගිහින් බලමු ප්‍රශ්න අංක 14 සහ 15 එකම විස්තර තමයි තියෙන්නේ. ව්‍යාපාර ආයතනයක 25/3/31 දිනට ණයගැති පාලන ගිණීමේ ශේෂය 6500යි. එදිනට ණයගැති ලෙජරේ ශේෂ රැස්තු එකතු මීට වඩා වෙනස් වෙලා තියෙනවා. පහත වැඩි අනාවරණය වෙලා තියෙනවා. අහන්නේ වැරදි නිවැරදි කිරීමට පෙර ණයගැති ශේෂ රැස්තු එකතුව. හරි. හරි. ඒක කොහොමද හොයන්නේ? කොහොමද ඒක හොයන්නේ? පුතේ පාලන ගිණීමේ ශේෂය තියලා 6500ක්. පාලන ගිණීමේ ශේෂය තියලා 6500ක්. හරිද? ඊට පස්සේ විකුණුම් ඉන්වොයිස් සම්පූර්ණයෙන්ම පොත් වලින් මගහැරලා. එහෙනම් ඕක නිසා සම්පූර්ණයෙන් පොත් වලින් මගහැරිච්ච නිසා පුතේ ඕක නිසා උපලෙජරය මේක අසමාන වෙනවද නැහැ? මොකද උපලෙජරෙත් මේ 600 නෑ පුතේ. පොදු ලෙජරෙත් මේ 600 නෑ. එහෙනම් ඕක නිසා මෙතන බලපෑමක් වෙන්නේ. ඊළඟ එක විකුණුම් චැනල් එකතු කිරීමේදී 1000ක් වැඩි. පුතේ විකුණුම් චැනල් එකතුව 1000ක් වැඩි. අපි දන්න එකතුවේ දිත්‍ර සඳහන් ණයගැති පාලන ආහාර විකුණුම් බැර. එහෙනම් ණයගැති පාලන ශේෂය 1000ක්. ඕක නිසා වැඩි නේද පුතේ උපලෙජරයට වඩා? උපලෙජරේ ශේෂ රැස්තුවට වඩා. එහෙනම් මේකෙන් 1000ක් අඩු කරමු පුතේ අපිට පුළුවන් නේද? ශේෂ රැස්තුවේ තිබ්බ ශේෂය හොයාගන්න. ඔව් පුළුවන්.
කමල්ට ණයට විකුණු රුපියල් 100 පොදු ලෙජරේ සටහන් කරලා අතර කමල්ගේ ගිහින් මේ 80ක් විදිහට නෑ පොතේ දාලා තියෙන්නේ. අන්න බලන්න. එහෙනම් කමල්ට ණයට විකුණු රුපියල් පොතේ පොදු ලෙජරේ හරියට දාලා 100ක් විදිහට. හැබැයි අරගේ දාලා තියෙන 80යි. හරිද? 80 දාලා තියෙන නම් 20ක් අඩුයි. එහෙනම් පොතේ ඒකේ 20ක් අඩුයි. එහෙනම් මේකෙන් 20ක් අඩු කරවද පොතේ අපිට පුළුවන්. අයි මේ පාලන කිරීම විශේෂයෙන් මෙතන තියෙන්නේ. ඒකෙන් 20ක් අඩු කරොත් පුළුවන් පොතේ අපිට උපලෙජරේ තිබ්බ ශේෂය හොයාගන්න. අපිට ඒ පොතේ කීයක්ද? 5480ක්. 5480ක්. මෙන්න මේක තමයි උපලෙජරේ තිබ්බ ශේෂය. මෙතන හිමාංශ එකක් නැහැ. ඒක ලියා ගන්න 5480ක් තමයි එන්නේ. මේක තමයි ශේෂ ලැයිස්තුවේ තිබ්බ ශේෂය. හරි 15 අහනවා නිවැරදි කරාට පස්සේ ශේෂය. පුතේ 6500 වැරදි එක. එතන මෙතනින් එනේවා තිබ්බේ මොකක්ද? විකුණුම් ඉන්වොයිස් එන්න ඕන. එකතු වෙන්න ඕන කියලා 600. නේ? එකතු වෙන්නේ පැනේ. ණයගැති පාලන හර. විකුණුම් කියන්නේ එකතු කරද්දී 1000ක් වැඩි කියන්නේ. පුතේ විකුණුම් වැඩි, ණයගැති ශේෂය වැඩි. එහෙනම් 1000ක් අඩු වෙන්න ඕන. ඊට පස්සේ ඊළඟ එක පොදු ලෙජරේ හරි උපලෙජරේ තමයි වැරදිලා තියෙන්නේ. එහෙනම් ඒක අදාළත්වයක් නෑ. එහෙනම් 7100යි ගිහාම 6100. නාසෙක. කීයද පුතේ? 6100 අංක එකනේ. 15ට අංක එක. 15ට අංක එක. හරි. මේකේ MCQs ඉදි ගහන්න ටික නම් ඉදි ගහන්න ටික ඒ ලියන ටිකත් මම දැක්කා. සාපේක්ෂව පහසුයිනේ. හුඟක් පහසුයි. ලේසියෙන්ම ආන්සර්ස් ටික ගන්න පුළුවන්. හරි. හරි. ප්‍රශ්න 16. කෙටි හා නිශ්චිත ටික තමයි දැන් පටන් ගන්න. මූල ගිණුම් ගණනේ තොරතුරු වල ස්වභාවය මොන වගේ තොරතුරු තියෙන්නේ? ඒ පුතේ? අතීත ඒ වගේම ඒ කියන්නේ තොරතුරු වල ස්වභාවයනේ. නේ? ඒකෙදි කොහොමද කියන්න ඕන අපි? අතීත මූල්‍යමය තොරතුරු නේ. අතීත මූල්‍යමය තොරතුරු තමයි එතනදී තියෙන්නේ. අතීත මූල්‍යමය තොරතුරු. අතන වර්තමාන හා අනාගත පුරෝගතනනේ. වර්තමාන හා අනාගත පුරෝගතන තමයි වැඩිපුරම තියෙන්නේ. ඒ වගේ මූල්‍ය සහ මූල්‍යමය නොවන තියෙනවා. මෙතන අතන තොරතුරු ස්වභාවය කිව්වහම එච්චර පැහැදිලි නෑ නේ පුතේ හරියටම. කාලය කිව්වනම් තොරතුරු වල කාලය කිව්වනම් මෙතන අතීතේ ඒවා මේකේ වර්තමාන සහ අනාගත පුරෝගතන තමයි හුඟක් පාවිච්චි කරන්නේ. තුනම තියෙනවා. හරිද? දැන් මූල්‍යමයද මූල්‍යමය නොවන කියලා හරියට අපිට අදහසක් ගන්නත් බැහැ. එතන මොකද්ද ගන්න පුළුවන්? තොරතුරු ස්වභාවය. ඔව් කෝකටත් කියලා හැමෝම ලියමු ඔක්කොම ටිකනේ. අතීත මූල්‍යමය මෙතන වර්තමාන හා අනාගත පුරෝගතන මූල්‍යමය හා මූල්‍යමය නොවන ඒ ඔක්කොම හරි හොඳයි. මූල්‍යමය හා මූල්‍යමය නොවන ඒ සෙට් එකෙන් මොන හරි ලියලා තියෙනවා නම් හරි. හරි ඊළඟ එක තොරතුරු භාවිතා කරන පාර්ශව අභ්‍යන්තර හා බාහිරනේ. අභ්‍යන්තර හා බාහිර. හැබැයි කළමනාකරන ගිණුම් කරන්නේ අභ්‍යන්තර පාර්ශව විතරයි.
අභ්‍යන්තර හා බාහිර. අරකෙදී අභ්‍යන්තර විතරයිනේ. අභ්‍යන්තර කළමනාකරුව තමයි ප්‍රධාන වශයෙන්ම පාවිච්චි කරන්නේ. හරිද මේකනේ. හරි 17. ගිණුම් ගණක සමීකරණයට ඇති වෙන බලපෑමකට අදාළ ගනුදෙනුවක් වටිනාකම සමග ලියන්න. 17. 17. හරිද? මම මේකට එක නිශ්චිතාංශ එකක් ලියන්න නැතුව ඉන්නම්. මොකද මේ ගනුදෙනුව අපිට හුඟක් ගන්න පුළුවන් නිසා අපි කතා කරමු. හරිද? මුදල් පාලන ගිණුම වත්කම් අඩුවීම හිමිකම් අඩුවීම ශුද්ධ ලාභයට බලපෑමක් වෙන්නේ නැහැ. එහෙනම් ඒක නම් පැහැදිලිව කියන්න පුළුවන් නේ. මොකද ශුද්ධ ලාභයට බලපෑමක් වෙන්නේ නැත්තම් ගැනිල්ලක් නේ. අපි හිතමු මුදල් ගැනිල්ලක් රුපියල් 5000යි. තොග ගැනිල්ලක් රුපියල් 5000යි. ස්ථාවරවත්කමක් ගැනිල්ලක් රුපියල් 50000යි. ඒ ඕන එකකදී වෙන්නේ වත්කම් අඩු වෙනවා හිමිකම් අඩු වෙනවා. හැබැයි ශුද්ධ ලාභයට බලපෑමක් නෑ පොතේ. හරිද? ඊළඟ එක වත්කම් වැඩිවීම වත්කම් අඩුවීම මොකද ගන්න පුළුවන් එකක්. තොගයක් අපිට මුදලට මිලදී ගැනීම. ස්ථාවරවත්කම අපිට මුදලට මිලදී ගැනීම. ඔය දෙකම ගන්න පුළුවන්. ඒ වගේ එකක් ගන්න පුළුවන්. ඊළඟ එක වගකීම් වැඩිවීම හිමිකම් අඩුවීම. මොකද්ද? වගකීම් අඩු වෙලා හිමිකම් අඩු වෙනවා. උපචිත විදුලි වියදම් ඇතිවීම රුපියල් 5000යි. උපචිත විදුලි වියදම රුපියල් 5000යි. ගෙවලා නැහැ තාම. ගෙවුවත් නැත්නම් හිමිකම අඩු වෙනවා. හරිද? ඒ වගේම වගකීමක් වැඩි වෙනවා පුතේ. මොකෝ ගෙවන්න එපා පුතේ ජංගම වගකීම්. ගෙවන්න ඕන. ඉතා ඉක්මනට ගෙවන්න ඕන. ඊළඟ එක හිමිකම් වැඩි වීම වගකීම් අඩුවීම. හිමිකම් වැඩි වෙලා වගකීම් අඩු වෙලා තියෙනවා. මොකක්ද? අයිතිකාරය තමන්ගේ පෞද්ගලික මුදලින් බිස්නස් එකේ ණය හිමියෙක්ට ගෙවුවා රුපියල් 5000යි ගන්න පුළුවන් නේ. හිමිකම වැඩි වෙනවා අමතර ප්‍රාර්ථනයක් නිසා. ඒ වගේම වගකීමක් අඩු වෙනවා පුතේ බිස්නස් එකේ දැනට තියෙන ණයක් සෙටල් වෙන්න නිසා. ඔය වගේ සුදුසු එකක් ගන්න පුළුවන් මතට. එහෙනම් ඒ ටික හරියනේ. ඒ විදිහ සුදුසු ආන්සර් එකක් තියෙනවා නම් හරි. ඉලක්කම දාන, ඒ කියන්නේ සංඛ්‍යාව දාන. හරි? වටිනාකම දාන. හරි. ඊට පස්සේ ප්‍රශ්න අංක 18. එක දෙක තුන හතර මොකක්ද තියෙන්නේ? මුදල් පාලන ගිණුම වත්කම් ගිණුම වල. ඒ කියන්නේ සත්‍ය දා සත්‍ය දෙකේ දාන්න. මුදල් පාලන ගිණුම වත්කම් ගිණුම. ඔව් අපි දන්නවා සත්‍ය. ව්‍යාපාරයෙන් වෙන ලාභ සෑම විටම මුදල් ශේෂය මගේ පෙන්වු කරන්නේ නැහැ. සමහර ලාභ තියෙනවා, සමහර ආදායම් තියෙනවා මුදලින් ලැබෙන්නේ නැහැ. නේ? එතකොට ඒක මුදල් ගිණුමෙන් පෙන්වන්න බෑ. හොඳම උදාහරණ තමයි මේ අපි හිතමු ඒ කියන්නේ කාලච්ඡේදයේ කොමිස් ආදායම 10000යි. හැබැයි ලැබිලා තියෙන රුපියල් 5000යි. මුදල් ගිණුමෙන් පෙන්වන ආදායම 5000යි. හැබැයි පුතේ කාලච්ඡේදයේ ආදායම විදිහට අපි ගන්න ඕන හරි ගන්න උපචිත සංකල්පයට අනුව රුපියල් 10000යි. එහෙනම් ලාභය පෙන්වන්නේ නැහැ පුතේ මුදල් ගිණුමෙන් හැම වෙලේම හරියට. හරි. එහෙනම් ඒකත් එක්ක අපිට ගැඟ වෙන්න බෑ. අසත්‍යයි. අසත්‍යයි. කාල පරිච්ඡේදය තුළ වත්කම් වල ඇති වෙන වැඩිවීම සුද්ධ ලාභය ලෙස හඳුනාගන්නේ නැහැ. එහෙම නැහැ. හිමිකම් වල වැඩිවීමක් නෙවෙයි. හිමිකම් වල වැඩිවීමෙන් ගැළණි සහ අමතර ප්‍රාර්ථනෙන් වෙච්ච බලපෑම ඉවත් කරාම එන ගාන තමයි පුතේ. ඒ කියන්නේ ගැළණි එකතු කරලා අමතර ප්‍රාර්ථනෙ අඩු කරාම එන ගාන තමයි සුද්ධ ලාභය කියලා කියන්නේ. ඒකත් අසත්‍යයි. කාලච්ඡේදය තුළ මුදලින් ගෙවූ සියලු වියදම් ආදායම් ප්‍රකාශනය තුළ වියදම් ලෙස හඳුනා ගනී. ඒක හරියද? මුදලින් ගෙවූ සියලු වියදම් නෑ මුදලින් ගෙවපුවා වගේ පුතේ මුදලින් ගෙවපු නැති ඒවත් අපි හඳුන ගන්න ඕනේ නේද? මුදලින් ගෙවපු නැති ඒවත් හඳුන ගන්න ඕනේ. හොඳ උදාහරණයක් ෂෙයා මුදලින් ගෙවන්නේ නැහැ. හැබැයි වියදමක් ඒක. ඒකත් අපි ආදායම් ප්‍රකාශනේ හඳුන ගන්න ඕනේ. එහෙනම් මේ දෙකටම අසත්‍යයි.
සත්‍යයි අසත්‍යයි. මුල් එක විතරයි සත්‍යයි. හරි. ප්‍රශ්න 19. පහත සිදුවීම් වල ගැළපෙන ගිණුම් කරන සංකල්පය නම් කරන්න. විකුණුම් ආදායමෙන් විකුණුම් පිළිවෙල අඩු කිරීම මොකද්ද පුතේ? ආදායමක් හඳුනාගනිද්දී ඒ ආදායමේ පීම හා සම්බන්ධ සියලු වියදම් අඩු කරන්න ඕන කියන සංකල්පය මොකක්ද? මොකක්ද සංකල්පය? ගැළපුම් සංකල්පයනේ. ගැළපුම් සංකල්පය. ප්‍රමාණාත්මක කුඩාවත්කම් වියදමක් ලෙස හඳුනා ගැනීම. අපි හිතමු Facebook එක වගේ බිස්නස් එකක කටර නඩුවක් ගන්නවා පුතේ ඒගොල්ලන්ට පාවිච්චි කරන්න. පුතේ අවුරුද්දකට වඩා පාවිච්චි කරන්න පුළුවන් බව ඇත්තයි. හැබැයි එහෙම කියලා ජංගම නොවත්කමක් දානවද? අර මහා ලොකු වත්කම් තියෙන බිස්නස් එකක අවුරුද්දකට වඩා පාවිච්චි කරන්න පුළුවන් කියලා ඔය කටර නඩුව ජංගම නොවත්කමක් විදිහට දානවද? නෑ පුතේ. එහෙම දාන්නේ නෑ. ඒක නිකන් වියදමක් විදිහට කපා හරිනවා. එතකොට මොකද්ද එතන තියෙන සංකල්පය? ප්‍රමාණාත්මක සංකල්පය. ප්‍රමාණාත්මක නෑ ඒක. එච්චර ගණන් ගන්න යුතු එකක් නෙවෙයි. එහෙනම් ප්‍රමාණාත්මක සංකල්පය. ප්‍රමාණාත්මක සංකල්පය. ණයට විකුණුම් ආදායම ලෙස හඳුනා ගැනීම පුතේ. මොකද්ද ණයට විකුණුම් ආදායමක් විදිහට හඳුනාගන්නේ? ණයට වික්කත් ඒක විකිරීම සිද්ධ කරලානේ පුතේනේ. අදාළ භාණ්ඩය හෝ සේවාව විකුණලා. එහෙනම් ඒක ආදායමක් විදිහට හඳුනාගන්න පුතේ. මොන සංකල්පයට අනුවද? උපලබ්ධි සංකල්පයට අනුව. මොකද ඒක උපේලා තියෙන නිසා දැන්. හරි. රඳවාගත් ප්‍රේම හිමිකමේ කොටසක් ලෙස හඳුනා ගැනීම මොකද? ඒකක සංකල්පය. මොකද උපේන ලාභය පුතේ අයිතිකාරයක් නෑ අයිති. ඒකයි ඒක හිමිකමේ කොටසක් විදිහට අපි අඳුනගන්නේ. හරිද? හරි. අපි එනවා අපේ පේපරේ අන්තිම ප්‍රශ්නෙට. ප්‍රශ්න අංක 20. මොකක්ද අහන්නේ පුතේ? මුදල් ගිණීමේ ශේෂයට වඩා බැංකු ප්‍රකාශනයේ ශේෂය වැඩි වීමට බලපාන කරුණු තුනක් මොනවාද? එකක් නිකුත් කළත් ඉදිරිපත් නොවූ චෙක් නේ. නිකුත් කළත් ඉදිරිපත් නොවූ චෙක්. ඉදිරිපත් නොවූ චෙක්. ඉදිරිපත් නොවූ චෙක්. අංක 2. කොයි එක මුදල් පාලන අඩු වෙලා හැබැයි බැංකු ප්‍රකාශනයෙන් අඩු වෙලා නෑ ඒක. ඊළඟ එක බැංකුවේ තරත ඍජු පේෂණ. බැංකුවට ලද ඍජු පේෂණ. ඍජුවම බැංකුවට ලැබිලා පුතේ. එහෙනම් ඒක ගන්නවද? නෑ. ඒක ගන්නවද නෙවෙයි. ඒක ගන්නවා. අපි පස්සේ මුදල් පාලන ගිහින් සටහන් කරනවා. හැබැයි බැංකු ප්‍රකාශනයේ ඔබ මුලින් සටහන්ලා තියෙනවා. අපි දන්නේ ඔබ බැංකු ප්‍රකාශනයේ බිස්නස් එකට ආවට පස්සේ. එහෙනම් බැංකු ප්‍රකාශනයේ ශේෂය වැඩි වෙලා තිබ්බේ මුදල් පාලන ගිහින් ශේෂයට වඩා. හරිද? තව මොනවද ගන්න පුළුවන්? තව මොනවද ගන්න පුළුවන්? තව මොනවද ගන්න පුළුවන්? හරිද? බැංකු ප්‍රකාශන ශේෂය වැඩි වෙන්න බලපාන මොනවද? අපි නිකුත් කරපු චෙක් පතක් අගරු වෙලා. නිකුත් කළ චෙක් පතක් අගරු වීම. හිතන්න පුතේ අපි නිකුත් කරපු වෙලාවේ අපි මුදල් පාලන බැර කරනවා. ඒ කියන්නේ මුදල් පාලන ශේෂය අඩු කරනවා. හරිද? හැබැයි බැංකුව ඒ නිකුත් කරපු චෙක් එකට ඒ කෙනා අපි චෙක් එක දීපු කෙනා සල්ලි ගන්නවම ඒක අගරු කරලා. එයාට ගෙවලා නැහැ පුතේ. එහෙනම් අපෙන් අඩු කරාට බැංකුව අඩු කළාද පුතේ? නැහැ. බැංකුව අඩු කළා නැහැ. එහෙනම් අපේ ශේෂයට වඩා බැංකුවේ ශේෂය වැඩි. අපේ අඩු වෙලා තියෙන්නේ. අපි ඔක නැවත එකතු කරන්නේ බැංකු ප්‍රකාශනය අපිට හම්බුණාට පස්සේ. එහෙනම් පුතේ ඔන්න උදාහරණ තුනක්
මුදල් ගිණුමේ ශේෂයට වඩා බැංකු ප්‍රකාශනයේ ශේෂය වැඩි වෙන්න බලපාන කරුණු වලට තවත් සුදුසු ඒවා ලියන්න පුළුවන්. ඒ කියන්නේ මුදල් පාලනය ගිණුම වැරදි තිබිලා බැංකු ප්‍රකාශනයේ වැරදිලා වෙන චෙක් පතක් අපේ account එකට බැර කළා. එහෙම දේවල් හරි. ඒවත් අපිට හරි ආන්සර්ස් විදිහට ගන්න පුළුවන්. හරි. පුතේ ඔන්න 20 වෙනි ප්‍රශ්නට ආන්සර් එක. එහෙනම් මම හිතනවා මේ පේපර් එක සාපේක්ෂව ලේසි. මම හිතනවා අදත් ඔයගොල්ලන්ට පොඩි දෙයක් හරි මේක ඉගෙන ගන්න පුළුවන්කම ලැබෙන්නේ නැති කියලා. අපි මේ ක්‍රමක්‍රමයෙන් ඉස්සරහට යන ගමනක්. අතරම ප්‍රධාන වශයෙන්ම 2026 ළමයින් වෙනුවෙන් තමයි අපි මේ ප්‍රෝග්‍රෑම් එක ඉස්සරහට යන්නේ. එයාලා මේ තාක් දන්න පාඩම් වලින් විතර අපි අපේ පේපර් එක හදන්නේ. එහෙනම් ඔයගේ 2026 යාළුවන්ටත් කියන්න, අවිල්ල දෙයක් ඉගෙන ගන්න කියලා කියන්න. මේ ප්‍රෝග්‍රෑම් එකත් එක්ක දිගටම ඉස්සරහට යන යාළුවෙක්ට අපි දැන් හොඳටම දන්නවා. එයාට accounting MCQ පේපරේ හොඳම ලකුණකට යන්න පුළුවන්කම ලැබෙනවමයි. ඒක අපිට හොඳටම විශ්වාසයි. හරි. පුතේ එහෙනම් ඊළඟ සතියේ තවත් මේ වගේ පේපර් එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබදායී සතියක්, සතුටින් ඉන්න ලැබෙන සතියක් ගත ගන්න ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා.